මේ මට ඇති වගේ මං මේක දැන් හිර වෙලා වගේ. ඔව් නිකන්. නවත්තනවද? දාඩියක් දානවා. නවත්තන්නද? නවත්තනවා හරි දැන් නවත්තලා දැන් තේරුමක් නෑ නේ අපි මේක කන්ටෙන්ට් පහක් හයක් විතර වැදුර වද්දාගත්තා මෙයා. හයක් වැදිලා තියෙනවා. ඔය ඕකනේ බං. ඕවැ වීව්ස් අරන් ඌ ජීවත් වෙයි. ජීවත් වෙයි අපිට මොකද මොනවද වෙන්නේ බං? අපි නිකන් ඒව යන්නේ නෑ දැන් බං කියලා අපි බලමු මිනිස්සු අපිව අඳුර ගනීද කියලා. අපිව අඳුර ගනී. ඒ වුණාට ඔක කවදා හරි අර ඉරෝෂාන් තැනකට ආවා වගේ බං. ඔව් අවුරුද්දක් තුනක් විතර යනවා. ඔව්. තුන අවුරුදු තුනක් තිස්සේ වීඩියෝ දාන්න ඕන එක මතක් වුණා. ඔබ වරෙන් වීකෙන්ඩ් එකට නේ. ඔව්. සෙට් එම අර නම කියන නම මගේ නමක් කිව්වා. ඊට පස්සේ ඉතින් මං කැම්පස් එකේ නම කිව්වේ නෑ උන් කිව්වේ තියෙන්නේ එක කැම්පස් එකේ නෙවෙයි. තව තියෙනවා කැම්පස් සෑහෙන. උඹේ නම කිව්වේ නෑ නේ බං. දෙපාරක්ම කිව්වා. පළවෙනියම අයින් කරමු බං. ඔව් දෙන්නෙක්. දෙන්නෙක් වගේ දෙන්නෙක්. ඒක මං දෙදෙනා යනවා පොඩ්ඩක්. ඒක දෙද YouTube එකේ දෙදරීමට YouTube එකේ දෙදරීමට ආව් දෙදෙනෙක්. අපි ආවා. දෙදෙනෙක්. තුනක් තුනක්. YouTube එකට අලුත් දෙදෙනෙක්. YouTube එකේ දෙදෙනා ගියා. දෙදෙනා. ඒ අපේ එකට වාක්‍යයක් දාන්න ඕනේ. මොකක්ද දාන්නේ? අර ඔය වස් වෙලා වගේ. සම්ප්‍රදාය අතික්‍රමණය වගේ ගන්න. ඔව්.